SL Section YouTube channel එකට මගේ යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. මම මීට දවස් කිහිපයකට කලින් Realme C11 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක තාම මිස් වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් SL Section Realme කියලා සර්ච් එකක් දැම්මොත් ඒ වීඩියෝ එක බලන්න. ඉතින් මේ Realme 7 එකත් එක්ක launch කරපු තවත් ස්මාර්ට්ෆෝන්ස් කිහිපයක් තිබ්බා. එහෙම නැත්නම් Realme smartphones budget එකට රිලීස් කරපු ෆෝන්ස් දෙකක් විදියට Realme C11 එක සහ Realme C12 එක කියන එක හඳුන්වන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරමු රුපියල් 20000ට වඩා අඩු මුදලට ගන්න පුළුවන් වෙන බජට් ලෙවල් එකේ තියෙන Realme C11 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් වීඩියෝ යන්න කලින් ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු මේ Realme C11 ෆෝන් එකේ specs ඒ වගේම මේ ෆෝන් එකේ features මොන වගේද කියලා. මුලින්ම අපි කතා කරමු මේ ෆෝන් එකේ ඩිසයින් එක මොන වගේද කියලා. ඉතින් මේ ෆෝන් එකේ ඩිසයින් එක බැලුවෙන් Realme 7 එක හා සමානව නිර්මාණය කළා තියෙනවා. ඉතින් ඒ වගේම මේකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ සම්පූර්ණම ප්ලාස්ටික් බෑග් එකක්. ඉතින් ප්ලාස්ටික් බෑග් එකක් වුණාට පොඩ්ඩක් ටෙක්ස්චර් එකක් යන විදිහට තමයි මෙන්න මේ ෆෝන් එකේ බෑග් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ ෆ්‍රේම් එකත් අපිට සම්පූර්ණම ප්ලාස්ටික් වලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ අපිට බාහිරින් බලා ගන්න පුළුවන් වෙන ෆිසිකල් ෆින්ගර්ප්‍රින්ට් එකක්වත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ ෆෝන් එක අපිට ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එකක් නම් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ ප්‍රයිස් රේන්ජ් එකේ සාපේක්ෂව ඒ ෆිසිකල් ෆින්ගර්ප්‍රින්ට් එකක් තිබ්බනම් හොඳයි කියලා තමයි මගේ නම් අදහස. ඉතින් ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන මේ බිල්ඩ් ක්වොලිටි එක මේ ෆෝන් එක ගොඩක්ම හොඳ මට්ටම නිර්මාණය කරලා තියෙනවා. ඉතින් දැන් අපි කතා කරමු මේකේ තියෙන ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ඉතින් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක්. ඉතින් බජට් ෆෝන් එකකට සාපේක්ෂව බැලුවම මේ ෆෝන් එක ටිකක් ලොකුයි. ඉතින් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා අඟල් 6.5ක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඒ වගේම මේ ඩිස්ප්ලේ එක 720ත් 1560ත් කියන HD+ resolution එක නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම 270ක PPI pixel density එකක් තියෙන නිසා සාමාන්‍ය වාට බජට් ෆෝන් එකේ තියෙන social media වැඩ කටයුතු කරගන්න, ඒ වගේම YouTube එකේ තියෙන වීඩියෝ එකක් බලන්න, ඒ වගේම games play කරගන්නකොට ගොඩක් හොඳ graphic quality එකක් එක්ක මෙන්න මේ ෆෝන් එකේ බජට් level එකේ සාපේක්ෂව තියෙනවා. ඒත් එක මේ ඩිස්ප්ලේ එකේ 81.7ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් බජට් ලෙවල් එකට සාපේක්ෂව ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ ෆෝන් එක බජට් එකත් එක්ක බැලුවම සාමාන්‍ය ඇවරේජ් මට්ටමේ ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඉතින් දැන් අපි කතා කරමු මේකේ තියෙන software part එක. එහෙම නැත්නම් මේකේ තියෙන hardware මොන වගේද කියලා. ඉතින් මේ ෆෝන් එක අපිට කිසිම RAM versions දෙක තුනකින්වත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් එක RAM version එකක් විතර අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ෆෝන් එක අපිට 2GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ 2GB RAM එකක් එක්ක 32GB storage එකක් විදිහට තමයි මෙන්න මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එකම මේකේ අපිට dedicated slot එකක් තියෙනවා. ඉතින් මේ dedicated slot එක පාවිච්චි කරලා 256GB වෙනකන් වාගේ storage එක extend කරගන්න පුළුවන් විදිහ තමයි මෙන්න මේ ෆෝන් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකට අඩුම තරමේ 3GB වක්වත් තවනම් ගොඩක්ම හොඳ මට්ටමක perform එකක් ගන්න පුළුවන් වෙනවා මේ price range එකට සාපේක්ෂව. ඉතින් කොහොමද අපිට මේක හම්බ වෙන්නේ 2GB විතරයි. ඉතින් ඒත් එකම මේක අපිට OS එක විදිහට Android 10 එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙද්දි හැම ෆෝන් එකේ වගේම අපිට මේ Android 10 එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒත් එකම Realme ලගේ Realme UI 1.0 එක බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් වාට මේ Realme UI එක පාවිච්චි කරලා වගේ social media වැඩ කටයුතු කරගන්න ගොඩක් හොඳට ප්‍රමාණවත් විදිහට තමයි මේ ෆෝන් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ chipset එක විදිහට අපිට Helio G35 කියන 12 nanometer chipset එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක gaming chipset එකක්. ඉතින් ඒ නිසා games ගන්න ගොඩක් හොඳට budget level එකට සාපේක්ෂව මේ ෆෝන් එක තියෙනවා. ඒ වගේම මේක octa-core CPU එකක් එක්ක එන නිසා මේකේ Power VR GE 8320 කියන GPU එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම කලින් කිව්වා මේ ෆෝන් එකේ තියෙන gaming chipset එක. ඉතින් ඒ නිසා budget level එකේ තියෙන ෆෝන් එකක් විදිහට ගොඩක් හොඳ games play කරගන්න පුළුවන් විදිහ තමයි මෙන්න මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා රුපියල් 20000ට වඩා අඩු මුදලකට හොඳට ගේම්ස් ප්ලේ කරගන්න ෆෝන් එකක් වුණා නම් මෙන්න මේ ෆෝන් එක ගොඩක්ම වටිනවා. ඉතින් ෆෝන් එක අපි මිලදී ගන්න යනකොට මේකේ තියෙන කැමරා එක මොන වගේද කියලා බලනවා. මොකද මේ කැමරා එකෙන් තමයි අපි social media වලට photos upload කරන්නේ. ඒ වගේම photos අපි capture කරන්නේ මේ කැමරා එකේ. ඉතින් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 5 megapixel f2.4 aperture එකක් තියෙන selfie කැමරා එකක්. ඉතින් මේ selfie කැමරාව ඇත්තටම budget එකට ගොඩක් හොඳයි. ඉතින් මේ selfie කැමරාව සාමාන්‍ය budget level එකට සාපේක්ෂව හොඳ මට්ටමක තියෙනවා.
ඒ වගේ මේ selfie කැමරාවේ 1080p එහෙම නැත්නම් full HD 30 fps වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න පුළුවන් විදිහ තමයි මෙන්න මේ selfie කැමරාවට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා සාමාන්‍යව average මට්ටමේ selfie එකක් capture කරගන්න බලාපොරොත්තු වෙනවා මෙන්න මේ ෆෝන් එක ගොඩක්ම හොඳයි. ඉතින් දැන් අපි කතා කරමු මේකේ තියෙන rear camera setup එක මොන වගේද. එහෙම නැත්නම් මේකේ තියෙන main camera setup එක මොන වගේද කියලා. ඉතින් මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ dual camera setup එකක්. ඉතින් මේ price range එකට සාපේක්ෂව බැලුවම මේකේ අපිට quad camera එකක්, ඒ වගේම triple camera setup එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ගොඩක් දුරට මේ price range එක සාපේක්ෂව වගේ camera setup එකක් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් ඒ නිසා මේ dual camera setup එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 13 megapixel f2.2 page එකක් තියෙන wide lens එකක්. ඒ වගේම 2 megapixel f2.4 page එකක් තියෙන depth sensor එකක්. ඉතින් මේකේ මේ main camera 13 megapixel main camera පොඩ්ඩක් aperture එක පොඩ්ඩක් පොඩි. ඉතින් පොඩ්ඩක් low light එකේම perform කරන්නේ නැහැ කියලා තමයි මට නම් හිතෙන්නේ. ඉතින් ඒ වගේම මේ depth sensor එක පාවිච්චි කරලා මේකේ තියෙන portrait image capture කරගන්න එහෙම නැත්නම් background එක blur කරලා photos capture කරගන්න පුළුවන් විදිහ තමයි මෙන්න මේ ෆෝන් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ 1080p නැත්නම් full HD 30 fps වලින් රෙකෝඩ් කරගන්න පුළුවන් විදිහට මෙන්න මේකේ වීඩියෝ ෆන්ක්ෂන් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ කැමරා එක සාමාන්‍ය ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් බජට් ලෙවල් එකට සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඒ නිසා අපි පොඩ්ඩක් බලමු මේ ෆෝන් එක කැප්චර් කරගත්තු කැමරා සැම්පල්ස් කිහිපයක්. ඉතින් ෆෝන් එකේ තියෙන ස්පෙක්ස් වල අවසානයේ අපි කතා කරමු මේකේ තියෙන බැටරිය මොන වගේද කියලා. ඉතින් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මිලි ඇම්පියර් hour 5000 එහෙම නැත්නම් 5000 මිලි ඇම්පියර් hour බැටරි එකක්. ඉතින් මේ බැටරිය පාවිච්චි කරලා සාමාන්‍ය වාට මේ ෆෝන් එක දවසකට වැඩි පාවිච්චි කරන්න පුළුවන් විදිහ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේක අපිට කිසිම fast charger එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 10 watt stand charger එකක්. ඉතින් සාමාන්‍ය මේ charger එක පාවිච්චි කරලා පැය 3ක් විතර කාලයක් යාවි කියලා තමයි මට නම් හිතෙන්නේ මේ ෆෝන් එක full charge කරගන්න. ඉතින් කොහොමවත් ඔයා මේ ෆෝන් එක charge කරගත්තට පස්සේ ඔයාලට දවසක් daily use කරගන්න පුළුවන් විදිහ තමයි මෙන්න මේ ෆෝන් එක නිර්මාණය කළේ. ඉතින් ඒ නිසා බැටරිය අතින් ගත්තත් මේ ෆෝන් එක බජට් එකට සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් අවසානයේ මේකේ තියෙන මිල එහෙම නැත්නම් මේක official launch කරපු මිල විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 19,990ක වගේ මුදලකට. ඉතින් මේ price range එක සාපේක්ෂව මේ ෆෝන් එකේ තියෙන features ගොඩක් හොඳයි. මොකද මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා gaming chipset එකක්. ඉතින් ඒ නිසා gaming perform එකක් ගොඩක් හොඳට ගන්න පුළුවන් විදිහ තමයි මෙන්න මේ ෆෝන් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා අද මට ඕනුනේ මේ Realme C11 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන පොඩි introduction එකක් ඔයගොල්ලන්ට අරන් ඉන්න. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මේ Realme C11 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන? ඉතින් ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මොකද අපි හැමෝම කැමති ඔයාගේ කමෙන්ට් එක මොන වගේද මේ ස්මාර්ට්ෆෝන් එක ගැන. ඒ වගේම ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙතින් තියෙන bell icon එක click කරන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් මම දාපු ගාම ඔයා ළඟට notification එකක් ගෙන ගන්න පුළුවන්. ඒ වගේම follow කරන්න අපි Instagram එකේ Facebook එකේ. ඉතින් මේ වීඩියෝ එක බැලුවට ඔයාට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.